ಇದನ್ ಬೆಹರ ಆಗ್ಯಾದ ಬೆಹರ ಬೆಹರ ಕೋಯಾಗೆ ಬೆಹರ ಕದಗಿ ಮಂಗ್ ಗಿಯಾ ಸರ್ ಅಪೆ ಗೆದ್ರ ಕಟ್ಟಿ ಟಿಕ ಸನಿ ಬನ ಮಾದಿ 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 ಹಾಂ ಏಕ ಬಳ್ಳೆನ್ ಗಿಯಾ ಬಳ್ಳೆನ್ ಗಿಯಾ ಕೋಯದ ತುರ್ಕಿಯದ ಲಂಡನ್ ಲಂಡನ್ ಎಡದಗಿ ನಾ ಲಂಡನ್ ಇಂದಲೇ ಅವಿಲ್ಲ ಮೇ ಸಮೀಪನತೆ ಕೊರೋನಾ ತಿನ್ನುವ ಕೇಳ ಮೇ ಸಮೀಪ ಕೊರೋನಾ ಅವಿಲ್ಲ ಏಟ ಆಗಿಲ್ಲ ಹೇಮದ ಮೇ ಸಿಂಗಲ ವೇದ ಕಮ ವೇನ ಕೊರಾನ್ ನತ್ತೆ ಮೇ ಮೇಕಡೆ ಸರ್ ಕಾಲ್ಕೆ ಟಿಕ ಅದ್ದುಮ್ನಿ ಕಾಲ್ಕೆ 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 ದುಮ್ನ ನಿಂಗ ಕೊಂದಾಯ್ ಹೊಂದಾಯ್ ಇದೆಂಗ ಸಹೋದರ ಕಾಲ್ಕೆ ಹೇಮ ಗಹನ್ ನತ್ತು ಅದಿ ಮಮ ಇದಿಂಗರ ಕಾಲ್ಕೆ ಗಹನ ಡಿಸ್ಪೆನ್ಸರಿಗೆ ತಿಯನ್ನೇ ಡಿಸ್ಪೆನ್ಸರಿ ಕಂದ ಮೇ ಗಿನ್ನಲಿ ಪಾರ್ ಏಟಕ್ಕೆ ಅಮ್ಮ ಕಾಲ್ಕೆ ಕಂಬಿ ಹಂಬಿನ ಹೊಂದಮ್ಮ ಕಾಲ್ಕೆ ಕಂಬಿನ ಹೊಂದಟ ಅಮ್ಮಿನ ಬೊಣ್ಣ ವಿತರ ಇದೆ ಬೊಣ್ಣ ವಿತರ ವೇನ ಮುಗುದ್ನೆ ವೇನ ಮುಗುತ್ಮ ನಾಯಕ ಅದು ಸಲ್ಲಿ ತುಂಡ ಗತ್ತ ಆವಾ ಆವಾ ಮಗದಿ ಒಣ್ಣಿಗ ಅಸಿನಿ ಮತ ನಂಟಿಗ ಬಿವ್ವ ಅನಿಟ್ಟಿಗ ತೋಣ ಗೊತ್ತಲ್ಲ ಇನ್ನೀಗ ಆಗತ್ತೆ ತಮ್ಮ ಬ್ಯಾಕಿಗೆ ಆಗತ್ತ ಆವಾ ಬಡುಮ ತವಾಯ್ ಬಡುಮ ಆಯ್ನ ಕೇಳ ಬೇಡಕ್ಲೆ ಏ ರಸೆ ಏ ರಸೆ ಕೇಳ ಬೇಡಕ್ಲೆ ಮುಖದ್ದು ಏ ರಸೆ ಏ ರಸೆ ಕಿಯನ್ನಿ ಮೇ ಪವನ ಕಟ್ಟಿ ದಿವ್ಯ ಲೋಕಟ್ಟೆ ಅನ್ನೋಳು ಪವನ ಕಟ್ಟಿ ನರಕಾದಿ ಅನ್ನೋಳು ಪವನ ಕಟ್ಟಿಯೇ ಸೋಹಂಗಿನೋಳು ಸೋಹಂಡೋ ಪವನ ಕಟ್ಟಿ ಹಿರಗೆ ವಾಳ್ನೋಳು ಹಿರಗೆ ವಾಳ್ನೋಡೆ ತುಂಬ ಕೊಟ್ಟ ಅದೇ ಮೇ ಏಕ ತುದಿ ಹಾಕಿ ಏಕ ತುದಿಯ ಡ್ಯಾಂಗ್ ಸಹೋದರ ಕೊಹೆದ ಮೊಣ ಮೊಣ ಕೊಟ್ಟಾಸಿ ಇನ್ನಿ ಮಬ ಸಾಮ ಕೊಟ್ಟಾಸಕ್ಕೆ ಇನ್ನೋ ಸಾಮ ಕೊಟ್ಟಾಸಿಯಾಗ ಯೋಜನೆ ಕರೋ ಡ್ಯಾಂಗ್ ಹೊಂದಟಮ ಉಚ್ಚತಮ ಅವಸ್ಥಾವೇದಿ ಸುರಲೋಕೆ ತಿನ್ನೆ ಮತ್ ಸುರಲೋಕೆ ತಿನ್ನೋ ಬಹಿರೋಲೋಕೆ ತಿನ್ನೋ ಈಗ ಲೋಕ ಕೀಪೇ ಕಟ್ಟ ಮಿನ್ನು ಸರಿ ಸರ ಸರಿ ಸರ್ ಸತುಡತ್ತಿ ಸತುಡ ಸಮಗ ದುಃಖ ಸಮಗ ಸಪವಿಂದಿರು ಸಪವಿಂದಿರು ಮಧ್ಯಮ ಪ್ರತಿಪದ ಮಧ್ಯ ಪ್ರತಿಪದ ದಿಂಗ ಮೊಳೆಟ ಅರೆ ವೈರ ಪುರಸ್ಕತಿ ವೈರ ಕೊನ್ನಕ ದಿಂಗ ಕಡುವೆ ಅಡುವೆಲ ಅರೆ ಈಗ ತಮ್ಮ ಸುರಾಮೇರಿಯನ್ ತಿಯನ್ನ ವೈರ ಕೊನ್ನಕ ಬೊಟ್ಟ ಕಡುವೆ ಅಡುವೆನ ಅಡುವೆ ನಟ್ಟಾಗ ಕೆಲಿಮೋ ವೈರ ಕಿರ್ಮಾರು ಮರಣ ಕೊಟ್ಟಣ್ಣ ತಮೈ ಅರೆ ಸುರಾಪೇರಿ ನತಿ ಉಣಂಗ ಏಕವೆನ್ನಿ ತಕಲವನ್ನ ಪಂಚಿಲ್ಪದ ಪಹಕ್ಕ ದಾನ ಕಿನ ಬುದುವಾಂದು ಬೇರೆನ್ನ ಇನ ಕಿನಿಕ್ಕ ದೇವಿನ ನೇ ಆ ದ ಮಮ ಉನತ್ ಮಂ ಪಂಚಿಲ್ಪದ ಪಹಕ್ಕ ಅವದಾವತ ದಾನ ನೇ ಮೊಣವ ಅದಾಹನ್ನ ಏನ ಮಂ ಅದಾಹನ್ನ ಮಗೇ ಕುರುಸೆ ದಮ ಕುರುಸೆ ಕುರುಸೆ ಯುದ್ಧಟದ ಗಿಯೇ ಮೇ ಕುರುಸೆ ಯುದ್ಧ ಗಿಯ ಕತೆ ಗಿಲ್ಲ ಅಪಿಟ ಗೆವ್ವ ಬೊಂಬ ನಮ ಅಪಿಟ ಹದಾಪ ಕ ಮೇ ಬುದುವಾಂದ್ರಂಗ ದೇಸನೆ ಬುದುವಾಂದ್ರಂಗ ದೇವಿದಾತ್ತರ ಕಿನಿಕ್ಕ ಕಿಟಿಯ ಆ ಅರೆ ಕಿಚ್ಚು ಸ್ವಾಂತ ದೇವಿದಾತ್ರ ಕಿಯಲ ಇತಿಯನ ನೇ ಹಾ ಅರೆ ಬೈಬಲ್ ಕಿಯೋಲ ಮನೆ ಬೈಬಲ್ ಮಮ ಕಿಯೋಳ ತೀನ ಕಿಯೋಳ ತುನಟ ಎಕವಕ್ಕೆ ಅಟವಕ್ಕೆ ಕಿನಕ ಎಕವಕ್ಕೆ ದಾನ್ನ ಮಂಗ ಅಟವಕ ತಿಯಲ ಕ ತೀನ ಅಟ ಅಟವಕ ಅಟವಕ ತಿಯನ ಅತಕೊಟ್ಟೆ ಎಕವಕ್ಕೆ ತೀನ ಏ ಮಗದ್ದೆ ಎಕವಕ್ಕೆ ಕಿಯನ್ನು ಕುಡೆ ನವಳ ಹತ್ತ ಪಾಟ ನವಳಾದ ಕುಡನೇ ತಿನ್ನೆ ಕಾಲಿನೇ ಮಗೇ ಅಟವಾಗ ಏ ಪಾಟ ದಂಡ ತಿನ್ನೆ ಕ್ರಿಸ್ತೋತ್ಸವ ಕೇಳ್ತೀನೋ ಅನಿ ಮಗೇ ತಿನ್ನೆ ಬಾ ಇಕ್ಕ ವಾಕ್ಯ ಕುಡಿ ತಿನ್ನ ಇಕ್ಕ ವಾಕ್ಯ ತೀಚೇಗು ಕೇಳ ಬೈಬಲ್ ಕಿಯನ್ನು ಮೇಮ ಬೈಬಲ್ ಕಿಯನ್ನೇ ಏಕ ಅನುಟ್ಟೆ ಇದಿಸಿಯಾವ ವೈರ ಕೊರೋದೇಕ್ ಬುದ್ಧಾಗ ಮೇಟಿ ಅಂಪತ್ತೆ ವೈರ ದೊಕ್ಕರೋದ ಕಾರ್ಯ ತಿನ್ನು ಇನ್ನೋ ಇನ್ನೋ ಕಮ್ಮಲ ಅವೆಲ್ಲ ತಿನ್ನ ವೈರ ಕೊರೋದ ಕಾರ್ಯ ಇನ್ನೋ ಅದ ಬುದ್ಧ ಅಂದ್ರ ಇಂಡಿಯಾ ಇಪ್ಪದುಣೆ ಬುದ್ಧ ಅಂದ್ರ ಇಂಡಿಯಾ ಸಿದ್ಧಾರ್ಥ ಕುಮಾರ ಸಿದ್ಧಾರ್ಥ ಕುಮಾರ ಇಪ್ಪದುಣೆ ಮಹಾಮಾಯಾ ದೇವಿ ಬಂದ ಸುದ್ಧೋದರ ರಾಜ್ಯರು ಸುದ್ಧೋದರ ರಾಜ್ಯರು ಸಣ್ಣಪಾವಾರ ದಿನ ಕತ್ತಟ ಬಸ್ಸೆ ಮೇಘ ಮಾಸ ದಾಯ ಕುಳಸಿಂದು
මහමායාදේවි. ඔව්. හේ බාර මහමායාදේවි. ඔව්. කේ පොසින්දරම් පත්තේ සුද්ධෝදන රජුන්ට කිව්වා. නෑ. ලල්ලා වෙන්න. බේගල්. දරුවා කුසත් වී කුසත් පිලිසිඳ ගන්නේ. පිලිසිඳ ගන්නේ. බාර බමුණ පත්තෙනි කන්නේ වොද. ඔව්. මෑක ශිල්පසාත්‍රේ බලන්න. ඔව්. එතකොට දකල තියෙන සුදු ඇත්පැටි කුසේ අතින් රිංගලා යනු සුදු ඇත්පැටි හරිය එතකොට මේ සීනයක් දැකලා තියෙන්නේ හීනේ සුදු ඇත්පැටික් මගේ කුසේ අතින් රිංගලා ගියේ නෑ ගියේ නෑ එම්ම පිලිසිඳුනා හරිය ඒකේ පාර සුද්ධ රජු බමුණ පස්තිනින් කනල්ල බැලෙව්වා මේක මොකද කියලා කවුද කොණ්ඩඤ්ඤ බග්ගිය මහානාම අසජී වප්ප හරිය ඒ බමුණ පත් දෙන ඉතිහාන ලොකුම බමුණ තමයි කොණ්ඩඤ්ඤ කොණ්ඩඤ්ඤ නම් බමුණ කිව්වා කවදාරි මේ දරුව බුදු කෙනෙක් වෙනවයි කියලා ඒ බුද්ධාගමේ මුල් තැන මං කිව්වේ ඔව් හරි අපි දැන් ඔව් මේ මුල් තැන එතන තව තියෙන බුද්ධාගමේ ඉතිහාසය ගැන කතා කරන්න ඕන මට කියන්න පුළුවන් හරි මම කොළඹ ඉස්කෝලේ තුමක ගියා ඈ ඔව් දරාවතේ ගියා ලුම්බිනියට ගියා ට්‍රස්ටන් එකේ ගියා ඔව් බුද්ධ කෝස් ගියා කල්ලා ඔව් ඉස්කෝල අතර ගියා හා හා නම් තේ ඉතිහාස දැන් කතා වෙන්නේ නැහැ දැන් තියෙන අන්ටර දෙම අන්ටර දෙම දැන් යන්නේ සුදු කිත් එක අපි මම නම් ගියේ කොහමාරේ අපි මාමලා ගෙදර ඉඳගෙන බල්ලට කන්න දෙන්න ගේන්න යනවා 11ට පොල්ලෙන් උඩන් දි ඇවරින් රූට් එක ඔව් හරිය හා දැන් දන්නවද ඇවරින් රූට් එක දන්නවද ඔව් ඈ හරිය අයිස්ක්‍රීම් කඩේ රංජන අපි නන්දා ඉන්නේ නේද එතන නිකන් කෝත්තලා දාබරිලා ඔය පොල්ලෙන් උඩන් දි සෙට් එකම දන්නව සෙට් එකම දන්නව සෙට් එක කොහොමද දන්නේ සෙට් එක මාත් එක්ක එකට ගිරගත්තු කට්ටියනේ ඉන්නේ ඔව් දැන් ජීවතුන් අතර ඉන්න මගේ රගමාන යාළුවොත් ඉන්නවා ඇල්විට ගලන් විජේ කුමාර දුංග මාවත ඒ සේරම දන්නව තල්ලෝ සේරම ඉතියනේ මං ඉන්සර් මේ වණුවේනේ අපි ආතල් එකක් දාලා අපිට සමාජයට පේන දෙයක් අපි ඕකත් සමාජයට පේන්න ඇතිදී දැක් ඔව් ඔව් ඈ අර ටිකක් අධ්‍යාපන ගතියනොත් මං ගියානේ ගියා ඔව් උඩටම ගියා ආ අධ්‍යාපන ගතියෙන් උද්දාගමෙන් උඩටම ගියානේ ඔව් මෑ ඊට පස්සේ අපි පාත්තත්තට බලලා ඉතිහාසයෙන් බලමුද නිකන් බලමු එක බලමු ඈ ඒ පැත්තට බලමු ඒ පැත්තේ අධ්‍යාපනාංශයෙන් තියෙන්නේ බෑ. ඔව්. ඉතිහාසය බල ඉතිහාසය අංශයෙන්. ඔන්න 1800 ගණන් කළා එලා රජු රෝ යාපනේ යාල්පංගල රජ කෙරුවා. ඔව්. එතකොට මෙහි යුද්ධයක් තියෙනවා. කවුද දුටුගැමුණු රජු? ඔව්. හරිය? එලා රජු වංගේ එලා රජු හොත වැදගත් මිනිස්සෙ දෙපළුණා. ඔව්. තමගේ පුතා තිසාවයට යනකොට දතරෝදෙට ඇල්ලුවා. ඔව්. හරිය? සීනුවක් තියෙනවා එලා රජුරුවන්ගේ ඒ ඩිවිෂන් එකේ මොකක් හරි අබැද්දියක් වුණොත් ඒ සීනුව නාද කරම ඒ රජුරුව බලන. ඒ දක්වන ඉතිහාස පොතේ තියෙනේ ඔක. ඔක ඉතිහාස පොතේ තියෙනවා. තියෙනවා? තියෙනවා. මට අහුවෙලා නෑ ඔක. ඕක මගේ ඉතිහාසේ තියෙනවා. ආ. පොතේ ඉතිහාසෙ නැති වෙද? පොතේ ඉතිහාසේ තමයි මං කිව්වේ. කිව්වේ? ආ. හරිය. හරිය? ඔය ඉතිහාසයේ දැන් ඉන්නේ ජනාධිපතිතුමත් ඒකට ඒකේ I going to say what is the hutta sidicha wammal ඔන්න ඕනේ කතා කරන්නේ දැන් ඉන්නේ ජනාධිපති මම තමයි මේ ඉඳා කල මිනිස්සුගේ සල්ලි බාගේ අර බිල්ඩින් ගාගෙන what is the hutta hi idicha wammal mango no ඈ කොහමද ගාගන්නේ ඕමනේ කතාව ඈ සාහතික ඇත්ත ඈ ඔව් ඒකට ඒක what is the hutta Colombo, I going to the car. Sir, I ring car, rhino, the old bar. All season two, we're going, I give my car. I'm a car, I'm a car, I'm a car, I'm a car. They were in the house. In the house? Oh. Why are you going to යන්න මොකද මේ දල්කන මම කොඩියක් තරගෙන මේ චාන්ති මට උර මේ චාන්ති මං ගන්න මෙන්න මේකයි මගේ යන්කි ඔව් කියලා කියනවා මන්ත්‍රීවරු කරපු යටි මං දන්නව දන්නව හරිය දැන් කලින්ම කියනවා මන්ත්‍රී කියලා කියන හොල්ඩට කිට් එක දාගෙන මෙහෙම කරගෙන කලින්ම කියන අත ජොබ් එක මොඩ ගන්න පවුලත් එක්ක වැඩක් ඒ පාරෙන් පවුල තමයි මේ එක්කෙන් ඕන පවුලට එන්නේ කියන්නේ ඉස්සෙල්ලා පවුල දිහා බලන අත දෙකක් මෙහෙම කරලා බල්ල ඉවරලා යාක් ගන්න
හරි ජොබ් එක වෙයිද ඕක තක්කාල ජොබ් එක දුන්නා ඔව් හරිය එච්චරේ දැන් ඉන්න മന്ത്രി කොයිද മന്ത്രി ඉන්නලා ඉන්නේ ඈ ජනාධිපතිලා කොයිද ඉන්නේ ඔව් හරියට ජනාධිපති කමක් කරුවේ රිචඩ් ජූනියර් ජයවර්ධන ජනාධිපතිතුමා විතර ඇයි එහෙම කියන්නේ එහෙම කියන්නේ මං හොඳ හිතවත් කමක් කියනවා කම්පැනි විදිහේ වැලි බෝතල් වලට කම්පැනි විදිහේ මට ආවේ වැලි බෝතල් වැලි බෝතල් හා කම්පැනි විදිහට ගියා වැලි බෝතල් හා මම ඉතර හොටල එලිෆන්ට් හවුස් එක පොඩ්ඩක් මෙහේ එලිෆන්ට් හවුස් එක තියන්නේ කම්පැනි විදිහේ එතන ඉස්සරහ ලවල ගිරිය ඔය ඉරම් මං අඳුරුනේ හේ බාර ඉතින් ඒකත් අපි අතරු දේශපාලනේ ගැන ඒක අතරේ වැඩක් මේක වැඩක් ඇති දෙයක් නේද දේශපාලනේ ඔය කියපු ටික ඇති ඇති හොඳටම දැන් ඉතින් මොකද සර්ට් එක කැමති දෙයක් හරි මේ පැත්තේ ජනතාව ගැන මොකද හිතන්නේ මේ පැත්තේ ජනතාව නම් හොඳයි ඔව් හොඳයි මූණට මූණට හොඳයි හා හා අතුල හොඳයි අතුල අවුල් හා මොකද වෙලා තියෙන්නේ මිනිසුන්ට මේ අතුල එළිය හුලන් යනවා උලන් යනවා ඒ කියන්නේ පැච් එක හට් එකේ පැච් එක ඔව් පැච් එක හා ඇතුලේ එළිය උලන් යනවා යනවා හා ඒ කියන්නේ මේ හට් එකේ පැච් එකට මොන වගේ හට් එකෙන් පැච් එකක් තන ගැටි ඉන්නවා මේක ආවන් පස්සේ හෙඩ් එකට ආවන් මේ පැත්තෙන් උලන් යනවා උලන් යනවා හෙඩ් එක මලකට කාලා එක හෙඩ් එක මලකට කාලා නම් මේ ඇඟිලි පාය අම්බලන් ගොඩින් ඔක්කොල්ල දින්නේ සරත් පොන්ස් එක කරලා තියෙන්නේ හා ඒ ඒ කොහොම මේ මොකද්ද වෙලා තියෙන්නේ ඉතින් ඇඟිලි පායෙන් රූ කඩා කියනකොට මේ කට්ටිය අර උඩ අර කරගෙන වලාකුළු වගේ එකක් ඒකත් කරගෙනනේ හුලඟට ඕ අන්න ඒ වගේ දෙයක් වෙලා තියෙන්නේ ඔව් මේක හැම පැත්තටම කරගෙන හොඳ පැත්තටක් කරගෙන වෙලාවකට මේක වෙලාවේ ටයිම් එක කරද්ද වැරදි වැරදි ටයිම් එකේ තමයි වෙලා තියෙන්නේ වෙලා තියෙන්නේ ඕ මම දන්නේ 43 කියලා 43 කියලා ඔව් නමුත් මේක එන්නේ සර් රවිසාවිල පැත්තේ කියලා දිනු. කින් තියනවා. කින් තියනවා. ආ. ගැටා හැත්ත පැත්තේ. ඔව්. ආ මේ තෙමි තමයි කියලා. හ්ම්. ගැටා හැත්ත පැත්තේ. හරි. ගැටා හැත්ත පැත්තේ ගියා රවිසාවිල. මම පොඩ්ඩක් අරළු ටිකක් දාලා ආවා කුණුබක් කියට. ඔව්. ඒ කුණුබක් කියන මම දන්න හොඳට කුණු මොළ ඇත්තේ. ඔව්. ඒ කුණුබක් කියවල මගේ කෝටි ගන්න නැති වුණා. නැති වුණා? නැති වුණා. මම දෙවලින් මම ඒතකොට සාන්තෝමස් එකේ ඉති ගල්කිස්සේ මොට්ලේ වුණා. ඔව්. ගල්කිස්සේ. ගල්කිස්සේ ඔව්. මොට්ලේ නෝටල් හොටල් එක ඔව්. ඒ සර්මිනේ ලොක්කලලු. ඔව්. ඉතින් කතා කරන්නේ ඕක. දැන් ඉතින් සොක්ක වුණේ මොකෝ මේ පැත්තට ඇවිල්ලා. මේ පැත්තට ඇවිල්ලා සොක්ක කියන්නේ. හ්ම්. මෙහෙමනේ. ඔබ කල්පාපේ දිලින්දුකමයි එයාගෙන් ඔබගේ දැසතෙමයි දුප්පත් බවයේ වෙලීලා තුන් මේලේ තමයි දුප්පත් බවයේ වෙලීලා තුන් මේලේ තමයි දුප්පත් කම ඔබ පිළිගෙන නැත්තේ ගන දොර වෙයි කළුවාගේ දෙවියනි බීකර වන්නේ ගයි අසරණින් ලෝ කේ කොයද ලොව දිලින්දුන්ගේ කඳුළු පිරීලා විමානි තොලගෙන වාද දෙවියනි අසරණ අයගේ වේදනා ඔබ හට සතුට ගනේද ඔබ කළ පාපේ දිලින්දුකමයි එඟඳන් ඔබගේ දැසතෙමයි දුප්පත් බවේ වෙලීලා දුප්පත් භාවයේ තමයි වෙලිලා ඉන්නේ ඈ දුප්පත් වෙන්නේ මිනිස්සු හිතින්ද කරන වැඩ ඇතුළේද ආ එහෙම දෙයක් තියෙනවා හ්ම් පතාට කෝසප ලෝකේ කියලා එහෙම දෙයක් තියෙනවා ඔව් ඉතින් සර් මෙහෙමයක් තියෙනවා දුප්පත් කමේ කියන්නේ මෙහෙම හ්ම් කියන්නේ හොඳ පින්වත්කම දුප්පත්කම කියන්නේ ඒ ඒ පින්වත්කමක් කියලා කියන්නේ කොහොමද? ඒක පින්වත්කම. ඇයි එහෙම කියන්නේ? සල්ලි තියෙන කෙනාගේ තියෙන්නේ නිතරම මොකද සල්ලි තියෙන අරුට ගන්න නැකි, මූට ගන්න නැකි, කවුරුත් වැඳ වැටෙන මට. හ්ම්. ඈ? ඔව්. දැන් මූට සල්ලි තියෙන ඉඳා මචං රුපියල් 500ක් රුට ගාපන් දෙක. හ්ම්. ඈ? ඔව් සල්ලි බලේ. සල්ලි බලේ. හ්ම්. තන්තේරුණා එක කතන්දරේ තේරුණානේ. ඔව්. ඒක තමයි. දැන් මගේ රාගෝපය බිව්වා. නිකන් දෙනු ඉඳලා රාබුතිලා රු කණු පැලෙන දෙකක් ගහපන්. අර ඉතින් ඒකට යට වෙලා රුට ගහන කණු පැලෙන දෙක. එතකොට මෙතන වෛරය. ඔව්. එතකොට කණු පැලෙන ගහපේක අර නිතරම ඇතුලේ
පස්සේ පැසවලෝ ලංකාවේ ධනපති පන්තියට අද වෙලා තියෙන්නේ ඒකයි ඒ කියන්නේ අර මොලේ දනෝ දැන් හොරකම් කරපු ඉඳා දැන් වැඩි අතාරින්නත් බෑ කොටි වර්ගය අල්ලගන්න අල්ලගත්තා වගේ දැන් මේක අහට දාන්න නැත්නම් මෙයාට මේ අතාරියෝ කොටිය කනවා කොටිය කනවා ඒ වගේ ප්‍රශ්නයක් තමයි අද ලංකාවේ ධනපති පන්තියට වෙලා තියෙන්නේ දැන් මේ ඔක්කොම හොරගෙන කාලේ තියෙන්නේ පල්ලෙහා මිනිස්සු කියන දැන් ඇඟේ තියෙන ටික විතරයි තියෙන්නේ ඒක තම තියෙන අංග හමත් කන්නන්නම් කනෝ ඒ තරම් නරක தත්ත්වය ඔව් මං දෙක් කොටින්ම කියනවා අදමට රැට ඇවිල්ලා වෙඩි තියලා ගියක් කම කියන කතාව කියලා තේරෙනවා වෙඩි ගන්නත් බය නැහැ ඒත් බය නැහැ බය නැහැ පාපයක් දීලා මැරෙන එක ඒක ලොකු දෙයක් ලොකු දෙයක් තෝ සහෝදර පව් කළා තියද මම ඉතින් පව්වක් කියන්නේ කරන්නේ නැහැ පව්කට කරන්නේ බොණේක විතරයි එච්චරමයි නැතුව කරන්න එක් දේවල් එන උඩින් පියාමනේවත් එන උඩින් පියාමන ආ පියාමන කියන්නේ සත්තුන්ටත් දැන් කියලා තියෙනවා පිස්සු කියලා ඉතින් සත්තුත් ඇවිල්ලා මෙහෙම කතා කරන්න මට මම ගණන් නෑ දන්නේ නෑ ඊට පස්සේ මගෙත් ඉන්න රෑට සත්තු රෑට ආර්යක් එකට දවල්ට කිව්වට කමන්නේ රෑට ඉන්න මගික හොඳ බලගත්තු සත්තු කට්ටිය ඒ කට්ටිය අර වගේ කතා කරන්න බෑ එක්කෙනෙක් අනිත් එක්කෙනා රෑට ආරනෝ ඊට පස්සේ මලගියා මලගියා කවුද කවුරු වුණා උලංග අප්පු උලංග අප්පු මගේ හොඳ සහෝදරයෙක් සහෝදරයා සහෝදරයා මේ දවස්වල මොනවයි කියන්නේ ගන්න එක්කෙනෙක් එයා ඉතින් රෑට ආහාරය ගන්න බෑ මේකට ඉතින් හැංගිලා කතා කරුට හැංගිලා ඉපේ වෙස් මුණු බඳින්න අරකට වෙස් මුහුණු බඳන් අපිට කපිනේ වටෙන්නේ අපිනේ වටෙන්නේ අපිනේ වටෙන්නේ මේ සිරිතඟයයි කුල කුමරිය දිග කයන්නේ වෙස් මුහුණු බඳන් අපිට කපිනේ වටෙන්නේ අපිනේ වටෙන්නේ නටපු දාගලි වන්නේ අපිනේ ගෙති වෙන්නේ නටපු දාගලි වෙන්නේ විස්මුණු බඳන් ආවට අපිනේ වටෙන්නේ අපිනේ වටෙන්නේ අපිනේ වටෙන්නේ මේ තිරතගයයි කුල කුමරිය දිග කයන්නේ මේ තිරතගයයි කුල කුමරිය දිග කයන්නේ දැන් සාමාන්‍යයෙන් ඕඩම මිනිස්සෙක් ඇතුලේ වෙස් බඳගෙන හිටියත් නටන්නේ නෙලිය. ඒක වෙනවම තමයි. නේද? දැන් සහෝදරයා ඇතුලේ වෙස් මූණු කීයක් විතර බඳලාදී? මම ඇතුලේ වෙස් මූණු නටන්නේ නෙලියමයි. එළියමයි. මේක තමයි මගේ ක්‍රමේ. ආ. මේක තමයි මගේ හැටි. ඇතුලේ පැසවන්න, තුවාලේ වණ කරගන්න. නෑ. ඇතුලේ ඕපන්ද? ඇතුලේ ඕපන් කෙලින්ම එළියට දාන්න. එළියට දාලා තියෙන්නේ. දාන්නේ තුවාලේ හොඳ වෙනවා නම් මේ දීපන්. ඇතුලේ පැසවවන්න හදනවා. ඔව්. නමුත් මේක එළියට දාලා ඉවරලා. ආ. ඒක තියාගන්න පැසවන්න නෑ. එතකොට සංස්කෘතියට මොකද වෙන්නේ එතකොට? සංස්කෘතිය කියන එක ඉතින් ඒකත් සංස්කෘතිය ඇතුලෙන් පැසවන්න පොඩි ආවරණයක් හදනෝ නේද? මිනිස්සු බොහෝ විදියට සංස්කෘතියට මුවා වෙලා ඇතුලේ ස්කෝන බදිනෝ නේද? ඒක ඒකද? ඒක තියෙනවා. තියෙනවා නේද? ඒක ඒක ඇවිල්ලා තින්නේ මෙහෙමයි සර්. ඔව්. ඒක ඇතුලේ ඇවිල්ලා ඇතුලේ එළිය හුලන් කියන්නේ ඒකනේ. ඔව්. හොඳ උපහාරණ දක්වලෝ. දාන්න බැරි උපහාරණ තමයි ටිකක් දක්වන්නේ. ඒකයි තියෙන ප්‍රශ්නේ. එදේ ඔබ කියන විදියට විවෘතව මේ එලි පිට රටල හිටියොත් බඩු ෂුවර් නේ. එලි පිට නල්ලා හිටියොත් රඟපෑව වෛරය වැඩි. වැඩි. රඟ පාන්න පාන්න වෛරය වැඩි. වැඩි. හ්ම්. එලි පිට නටනකොට වෛරය අඩුයි. ඒක එලි පිට බලනකොට ඇස් දෙකේ තියෙන මේ ආයිස් කියන්නේ ඇස් දෙකට. ඔව්. ඇස් දෙකෙන් බලනවා. ඇස් දෙකට ඉරිෂියා කරන්න බෑ. හ්ම්. ඈ? ඔව්. ඇස් දෙකට ඉරිෂියා කරුවොත් ඇතුලේ තියෙන දෙයක් ඔව් ඒ ඇතුලෙන් බලනෝ මේක මොකද්ද කියලා ඔව් ඒක එතෙන්ට වදිනවා ඔව් ඇතුල ගමන් ඇත් දෙක ටිකක් අන්දිය වගේ ඉන්නුනේ ඔව් ඉතින් ක්‍රමයට ශරීර සෞඛ්‍ය කියලා එකක් තියෙනවා ඔව් මේ ශරීර සෞඛ්‍ය හොඳ පිරිසිදුල වැඩ කරනවා ඔව් අපිරිසිදුලේ වැඩ කරන්නේ ඔව් වෛරේ ඔව් ඒ පිරිසිදුලේ මේ හොයාගන්න හරි අමාරුයි අමාරුයි
ද කට්ටිය බොහෝ දෙනා ලේ දන් දීම කරනවනේ. ඒ කෙරුවට මේක පිළිසිදු ලේක වටිනා කියන ලේ తీරුන. තියෙනවා. අඳුර ගන්න කොහොම ඒවා? ඒව අඳුර ගන්න ඉතින් ඩොක්ටර් කෙනෙක් හම්බෙන්නම. දැන් මාවට ඒව අහුවෙන්නෙම නැද්ද හොඳලේ? මට නම් ඉතින් මේ හරිය නම් මට කියන්න බෑ. ඔව්. දැන් අර බොහෝ දෙනා ඉස්සර කාලේ ගහගෙන හිටියන සිංහල ලේ මේ අපේ ලේ එහෙම කියලා. ඒක ඇවිල්ලා සිංහල ලේ කිව්වට මේම. ඔව්. ඒ බොරු සිංහලෙ. ඔව්. බොරු සිංහය ඉන්නුනේ. ඔව්. කේසර සිංහයා ඉන්නෝ. හ්ම්. අන්න කේසර සිංහදලි හොඳයි. හ්ම්. බොරු සිංහෝ යතියක් ඉන්නුනේ. 99% බොරු සිංහයෝ ඉන්නේ. බොරු සිංහය. ඈ? ඔව්. මකේතව කුමාරදාස අභිසිංහ තමයි. ඔව්. නමුත් සිංහකට සිංහලේ මං ලංකාවේ හැමතැනම දාලා තියෙනවා. දාලා තියෙනවා. හැමතැනම සිංහයෝ ඉන්නවා. ආ සිංහයෝ ඉන්නා මගේ ලංකාවේ හැමතැනම මේ ලේ තියෙනවා. තියෙනවා. හා හා. ඉතින් ඕන තැනකින් ඒක ගන්න පුළුවා. ගන්න පුළුවන්. කඩවල් වල තියෙන්නේ. මම කඩවල් වල තැති ඔය හැම පැත්තකම ගියන් හැම රටකම රටවල් වලට රටවල් නම් මං ගියේ නෑ. හා. ලංකාවේ ඇතුළත තියෙනවා. ඇතුළත තියෙනවා. සිංහයා කියලා. හා. හා. මම බලන්නේ මම කේසර සිංහය කියලා මම මේ ලොක්කම ගන්නෑ. ඔව්. නමුත් ඒ අතේ ඉන්න බොරු සිංහය. දැන් කේසර සිංහයා වගේ මූණක් තියෙනවා රැවුලක් තියෙනවා කොණ්ඩෙත් ඒ වගේ එක් සිංහයාගේ මූණක් වගේ නේ තියෙන්නේ ওই මූණ කේසර සිංහයෝ වගේ මයි අපේ හපන් මේ කේසර සිංහයන් නැ බොරු සිංහයෙක්ට හැපෙන්නේ හැපෙන්නේ බොරු සිංහයා ගාව තියෙන්නේ හ්ම් උට කොහොමද ලිටි දාන්නේ කොහොමද කෙලවල දාන්නේ එහෙම කට්ටිය මේ ඇතුළත් මේ තියෙන කොටි ඉන්නවා හා කොයි වගේ කොටි තින්නේ මේ කියන්න වාගේ නැති කොටි ඉන්නෝ ඉන්නේ මේ ගම්මලත් ඉන්නෝ ඉන්නේ හා හඳුරගන්නේ කොහමද මේ කොටි ඒ හඳුරගන්නේ කොහමද දන්නවද හ්ම් දැන් ඇත්තටම ඔබ හොඳම ගායක අච්චාර ජෝතිපාලද අච්චාර ජෝතිපාල ඇයි කැමති ජෝතිද කියන්නේ ඒක මේ එයා කැමති තවර කෙසේන මහත්තේ සින්දුව කියන්න බලන්න එක ඒ සින්දුව මහරු පැමි සින්දුව කෙසේන මහත්තේ මහරු මහතා ඒකයි චාර්ජෝපල් මාත් තමයි මම රතිය මු ප්‍රියතම ප්‍රියතම හ්ම් හෙන්රි කල්තේර ටිකක් අහුවෙනවා හ්ම් අර මවකගේ උණුසුම සින්දුව තමයි මම හරි කැමති සින්දුව ආ කියන්න බලන්න ගොරුගියා වාදෙන් නතු කියන්නේ අවා ටිකක් කියන්න හා පොඩි කැලක් කියන්න පොඩි නික මවකගේ උණුසුම නොලබ සෙපට නිදන පුතේ නුඹටත් මට මෙන් තනිකම ලැබෙනවාද පුතේ දොයි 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 පුතේ බය බය පුතේ මවකගේ උණුසුම නොලබ සපට නිදන පුතේ නුඹටත් මට මෙන් තනිකම ලැබෙනවාද පුතේ දොයි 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 පුතේ බයිය බයිය පුතේ හා ඉතින් ලুকু නාම අම්මාගෙන අහන්නපා පුතේ එතකොට මගේ දනේ තොලට කඳුළු පිරෙයි පුතේ පුතුගෙන් උපත මවගේ විපත එක දිනයක උනේ කොමද මම සිහි කරන්නේ පුතුගේ උපන් දිනේ දොයි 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 පුතේ බය බය පුතේ නිදා ගන්න පුතේ තන්තිගේති ඔව් සංවේදී සින්දුවට කැමති සහෝදරයා තෙසෙන මාත්‍ය හොඳම ආසක සින්දුවක් සින්දුවා ජීවිතේට අම්මා දැනෙන්නේ කොහොමද අම්මා දැනන
සින්දුව තමයි ඉතින් අම්ම නැති වෙන්න ඕන පුතේකට දෙන්නේ. ඒක ජීවිතේ මල් අපේ අම්මා ඉන්නකල් රැතරකවල් ඇය ජීවත් වෙනකල් ඒ තමයි ඇත්ත. ජීවිතේ මල් මල් අපේ අම්මා ඉන්නකල් රැතරකවල් ඇය ජීවත් වෙනකල් ඔක තමයි ඇත්ත කතාව. දැන් ඔබ තනිව ජීවත් වෙන කෙනෙක්. තනිකම ඔබට දැනෙන්නේ කොහොමද? තනිකම කියලා ඒ කියන්නේ තනිව උපන්නේ තනිව මරන්නේ මෙලින්ගදී කොලම් නටන්නේ කොලම් නටන්නේ තනිව උපන්නේ තනිව මරන්නේ මෙලින්ගදී කොලම් නටන්නේ කොලම් නටන්නේ දෙලින්දරකින්දා උපන්සේ නැසෙන්නේ ඕන්ගේ නමයි මේ ලොවේ හිරඳන්නේ ලොවේ හිරඳන්නේ උසස් කම්පාචම් සොයලා ගලේමන් වැඩක් න පොලක් න ඉර්ෂ්‍යා කිරීමෙන් කිසිම පළක් නෑ ජීවිතේ. ඈ ඇත්තටම තනිවයි අපි ඉපදුනේත් තනිව තමයි අපි මැරෙන්නේ. කිසි දෙයක් අපි අරගෙන ආවෙත් නෑ, යනකොට කිසි දෙයක් අරන් යන්නෙත් නෑ. ඔය යථාර්ථය මිනිස්සු තේරුම් ගන්නෑ සහෝදරයා. මිනිස්සු ඉන්න කාලේ අනුන්ට කුප්පකම් කරනවා, කුමකම් කරනවා, ඊර්ෂ්‍යාකම් කරනවා, බදනෝ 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 ඈ මේ ඔක්කෝම කළා මහා රජ්ජුරුව වගේ ජීවත් වෙන්න එකට හිතයි සර්. ඉතින් ඔයට මම මේ සම්පූර්ණ මේ කම ගැන මම කියන්නේ කියන්නේ මට කිනු පිස්සෙයිලා මම ඉතින් ආදරේම පිළිගන්නවා. පිළිගන්නවා තේරෙන්නේ නැහැ සහෝදරයා. හරියට ඔව් මට කියනවා අන්නර පිස්ස ගියා. ඒක මොකෙද්ද? ඒවර මහත්යෙක් කියලා මේ මේකුත් ගහගෙන කියලා ගම්බදක් කතාවල් වල හැටි. ඔව් ඉතින් මම කියන මම ආදරේම පිළිගන්නු කමක් නැහැ. ඒක තියෙන කෙනා තමයි කියන්නේ. ඔව් ඉරිෂාව අනුකම්පා කිරීම එක වඩාත් හොඳයි කියලා අපි මම එයාට අනුකම්පා කරනවා. කන්න දෙක තමයි අපිට දෙන්න පුළුවන් පරිම ක්‍රමයක. ඒකයි ඔබ විශ්වාස කරන විදිහට ජීවිතයේ සතුට කොතනද රැඳෙන්නේ? මගේ ඔව් මගේ ඉතින් මේ ලෝකේ හැමතැනම රැඳිලා තියෙනවා. හැමතැනම මගේ ලෝකේ තියෙනවා. හ්ම් කොයි පැත්තට ගියත් ඒ ලෝකෙත් දන්නව, අර ලෝකෙත් දන්නව, මේ ලෝකෙත් දන්නව, හැම ලෝකයක්ම මම දන්නවා. දන්නව ලෝකේ කියන්නේ ඒක ලෝකේ කියන්නේ කෙලවරක් නෑ. හෝ ශෞර්යය කියන්නේ ගැඹුරක් නෑ. නෑ දැන් කට්ටිය යනව රටවල් වලින් ගැඹුරෝ යන මොකෝ වෙන්නේ නෑ. ගව්වේ කෙලවරක් නෑ. කොයි දෙයිවි හොයන්න බෑ. බුදුහාමුදුරන්ට හොයන්න බැරුණේ ඒ දෙක විතරයි. අනේ සේරම ඔව් ඉර්ධියන් අතර අම්ම තාත්තා ගන්න බැරුව ඒකත් ඇක් තියෙන දැන්ටත් තියෙන හදන්නේ නැහැ. ඒක හදන්නේ නැහැ නෑ. හ්ම් ඒ විද්‍යාවන්ම හදන්නේ නැක් රටවල් තියෙන. හ්ම් හරි එහෙනම් ඔබට සුබ සන්ධ්‍යාවක් වගේම සුබ අනාගතයක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ඔබේ අනාගතයේ ප්‍රාර්ථනය මොකද්ද? මගේ අනාගතේ ප්‍රාර්ථනයක් කියන්නේ ඉතින් කවද හිතියක් මැරෙනවයි කියලාක ඉන්න දින්ක ජීවත් වී ඉන්න එක තමයි ඉතින්. මේ ඉන්න ටිකේ ජොලිය ඉඳිලා ඈ හා කවදත් මැරෙනවයි කියලා මං හිතන්නේ. මං මැරෙනවයි කියලා හැමදාම ජීවත් වෙනවයි කියලා හිතන්නේ නෑ. දැන් සහෝදරයට වයස 25ක් වගේ මොන 25ද? ඔය කොහෙද බොරුවක් කියන්නේ? ඈ මට අවුරුදු 60ක් වෙනවා. 60ක් වෙනවා. 60ක් පේන්නේ නෑනේ. පෙන්නේ නැති වුණාට එහෙමනේ මම එදා කිව්වනේ මගේ ඩයට් එක හොඳයි කියලා. ඈ එදා ඩයට් එක හොඳයි කිව්වනේ. මොනවයි ඩයට් එකට යන්නේ? මොනවද ඉන්නේ ඩයට් එකට පලා වර්ග තමයි වැඩි කරන්නේ. පලා වර්ග. ඒක තමයි රවුල කළුම කළු පාට දෙන්නේ. මේක මේ තෙලක් ගාලා මං තොටගමු යාමුතුරන්ගේ. ආ තෙල? ආ තෙල ගහලා. ආ තෙල ගාවම්
රැවුල ඔළුව කළු වෙන්නත් මේ රැවුල සුදු වෙන්න සුදු වෙන්න තෙලේ පිහිටේ තෙලේ බලේ තෙලේ පිට බමුණ කට්ටිය තෙල් ගානක මන් තෙලේ වැඩි වෙනවා ඔව් ගානට අවුන්සෙට ගහන්නේ මේ ඈ අවුන්සෙට ගානට ගහන්නේ නෑ ගානට මෙහෙම කාලක් ක්‍රියා කරන ඒවත් තියෙනවා භාග්‍යමත් වෙන ඒවත් තියෙනවා තියෙනවා ඔව් භාග්‍යෙත් ගානෝ කාලක් ගානෝ ඔව් භාග්‍යමත් වෙනෝ කාලක් ක්‍රියා කරනවා ඔව් කාලක් ක්‍රියාවක් තමයි මේ යන්නේ කාලක් ක්‍රියා කරන භාග්‍යමත් වුණොත් ඉතින් පොඩ්ඩක් මේ පාඩු ඉන්නවා එන්නා ඉතින් අද ලස්සනම ලස්සන ඇඳුමක් ඇඳගෙන අද ඉන්නවා මම ගෙදර ගියන්නද මේ තුම මම මේ ගිහිල්ලා එන ගමන් නැත්නම් මේ දාඩි එකද වතුර ටික ගන්නාගෙන හැල්ත බලලා ඉන්නේ එහෙමද ඔව් නැත්නම් මේ සන්ටික රෙමි ගාලා ඔය ගා සුමුද ගා අස්සොල්ල සුවද කියන්නේ පුදුම සුවදක් එන්නේ ඒකයි මම කිව්වේ මම කිව්වේ ඔව් මම මේ බයික් එකේ දාගෙන ඉන්නවා මේ සන්ට කොයින් දන්නව ගෙනාවේ ඔව් බුදුම ඔව් ගස් ඒ උඩ තියලා යන්න පුවක් අස්සල් උඩින් ආවම ප්ලේන් වලින් පුවක් මල් වල මල්ලෝනි තියලා යනවා නහවතර මට එහෙන් රටවල වලින් උඩින් යනකොට මෙතනින් යනකොට කොල්ලෙක් දෙනවා නහවල් සෙන්ට් එක බිගාවි කියලා. ඉතින් මම පුවක් කල්ලා කිදිලා තුනා රයි දිච්ච පුවක් කල්ලා ඊගාවි යනවා. මම උඩට ටක් ගාලා ගිහම එහෙන් තියලා යනවා මගේ එකක් දාගෙන පුවක් කල්ලා කඩමි. එනවා. තමොන්ගේ වලු වගේ නේ කඩන්නේ. මේ කියලා කියන තරම තමයි කඩන්නේ. කියලා දෙන. කියනවා අනහවල් දැන් දිනවයි කියලා මෙන් ඔඩරයක් ආව ගියා. ගියා. හා. ඕ ඕ ඕ ඕ. මම ඉන්න රට දන්නවද? ඉතාලි. ඊට ආසන්න හන්දිය තමයි ඉන්නේ. ගිහිල්ලා නැහැ. ඉතාලි වගේ යාළුවෝ නම් ඉන්නවා. බරපතල යාළුවෝ ඉන්නවා. ඉන්නේ. හා. ළමයි කට්ටිය මේ මෙන් ගිය කට්ටිය නෙමෙයි එහෙම කට්ටිය. ඒ කට්ටිය. ලාගොත ලෝකෙම ඉන්නවා. ලොකු සෙට් එක. හා. ඈ ඉතාලි ඉන්නවා මගේ හොඳ ෆ්‍රෙන්ඩ්ස්ලා. මම ඉන්නව දන්නේත් නෑ. ඒ මොක කතා කළේවත් නෑ. කතා කරන්න මගේ මේ ඉතාලියට කියන්න මට තේරෙම ඒ සල්ලිත් ඇඳලා. ඕ හොඳේ. ඕ ඒ ලොක්කම. ඕ සල්ලිත් ඇඳලා මගේ රිචෙට් එක තුනයි කාංගලා කවුද? ඉතින් ඒක ටිකට් එක ආංගලා. ආංගලා ඉදා ඉතාලියටම අසුතුරි. අසුතුරි. එහෙ තමයි යන්න හිටියේ. ගියා නම් අදත් එන්නේ නෑ මොබේට. එන්නේ. ඒකනේ චාන්ස් එක කියන්නේ අර මේ කනකොකාට ඒ කාලේ මම හොද පිට ඇස් වහගෙන වැඩිුණා ගෑනුගේ ඇස් වහම හරියටම හරි මම හිතුවා දැක්කම රවුල දැක්කම මේ ගෑනු පිස්සු වැඩ ඉන්නද මේ රවුල කොහොමද ඉඳලා ඉන්න පු සුද්දෝගේ දැනුතෙන් කොළඹ බ්ලයින්ඩ් එක මම අල්ලගෙන ඉන්නේ නුවරට යනෝ 10 20 බස්කේ කෙල්ල සීරම මගේ වට 10 20 පිට කොට වෙන්න නගින්න අන්තපුරයක් කියන තියන් ඉදර තියෙන නුවර රජ කෙනෙක් බැලුවාම නේ ඔව් නුවර මං හිටියා ඈ නුවර අවුරුදු තුනක් විතර හිටියා ඒකද මං බැලුවේ මේ අපි වැරදි හිටියා ගලා ඈ ගලාන්දිය ගලාන් පෙරදෙනිය හ්ම් එතන හිටියා තුවම්ම පම් නුවර අලුතෙන් ගහලා තියෙන ලොකු හෝටලේ මෙතන බෝගම්බර රවගායි මුදුනට යන්න තියෙන්නේ ආගේ වැඩ කරන නම් ගිහිල්ලා අකි තිටිය කාලේ ආ මැනේජර්ද මැනේජර්ද ඒ වගේම තමයි සුද්ද වැඩ කිරුයි ආ ඉංග්‍රීසි පුළුවන් හොඳට ඔව් වට ඉත පුතා තිටිය වෙන්න මල් හයි ගෝයින් ටු සෙල් අනිනියුම් ඕනේ ඔබක කියන්න පුළුවන් අර ඒටිය ගමගේ අර අපේ ආච්චි මොකද දන්නවද ඔව් ආච්චි සුද්දත් එක්ක ඉස්සර කතා කරමු ඔව් කතා ඉරුම්න් පස්සේ ආච්චි කිව්වා මම වැඩි සුද්දත් එක්ක කතා කරන්න එපා මගේ දත්ටි ගැලුනේ සුද්දත් එක්ක කතා කරලා කියලා කිව්වා හා පුවක් පුවක් දුම් කොලොට නෙවෙයි උණු වලට නෙවෙයි ආච්චි කිව්වේ සුද්දත් එක්ක කතා කරලා කියලා හා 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 කවුද ඉතින් මොකද උනේ ආච්චිට ආච්චි මොකද කියද සුද්දත් එක්ක කතා කරන්න ඉවරලා දත්ටි ගැලුනා කිව්වා කරන් දෙයක් නැතකෝ දැන් පුතේ උඹට පුතේ කියන්නේ කියන්නේ නැතකලා ඔක ඕ එහෙම කතා වුණා ඕ පාවුනේ පාවුදි මොකද කරන්නේ මං ඊට පස්සේ ඉංග්‍රීසි කතා කරන්නේ සුද්ද දෙක්කන් පස්සේ පැනලා දුවනවා සුද්ද දැක්කම දුවන ඉතින් මගේ එල කිරි වගේ තියෙන දත් ටික දැක්කන් පස්සේ මේ අහලා ගන්න කැමතිද මං ඒක ඇත්ත ඒක ඇත්ත දැන් මං ඊට සර්ට් එක එනවා මගේ දත් ටික එල කිරි වගේ තියෙන කැකිරියක් ටික උඩ ඔව් කැකිරිම තමයි ඔව් වත්තක් කරේ මං ලොම්බ වෙන්න කැමතිද නෑනේ ටිකක් කතා කරලා දත් දෙකක් කැල්ලු මේ හැලලා ඒ සුද්ද දෙන්නේද දැක්කේ ඔව් සුද්ද දෙන්නේ කේ කතා කරේ මේ ගම් සුද්ද
ඔදු සුද්ද එකද රට සුද්ද දැකලා දැට්ටික ඔක්කොම ඉවරයි ඔක්කොම හැරිලා මේ ගම් සුද්ද දැකලා ආ ඒකයි ඔව් කලු සුද්දා මේ ගම් සුද්ද ගම් සුද්ද ඔව් හා ගම් සුද්දයි සුද්දෝ අතර වෙනස මොකද්ද ඒකට සුදු පාටයි ඔව් මේ කට්ටියේ කළු පාටයි රතු පාටයි හැම පාටක්ම තියෙනවා මිශ්‍ර වෙච්ච දේදුළු පාටක් තියෙනවා දේදුළු පාට හැම පැත්තෙම මිශ්‍ර වෙලා නේ තියෙන්නේ හා එතකොට හොයාගන්න බෑ ජාතියක් ජම්බය දැන් තවල්ලොන්න එක පැති වල එක ಜಾති ජම්මේ හොයාගන්න පැහැදිලි නේ නේ ඔව් පැහැදිලි ඔව් කළු සුද්දෝක පේන්නේ නැහැ පේන්නේ නැහැ ඒක එක පැත්තකනේ කළු අය රෙමෙයි මේ එකපැත්ත වෙලා හැම පැත්තම කවලන් මික්ස් එක මික්ස් එක මේ ශ්‍රී ලංකාවේ කියන්නේ හ්ම් හැම පැත්තම කවලන් හරි එලන් ජයෙන් ජය වේවා සුබම සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා අදවදීම ඈ එලන් එලන් තවත් දිනයක සතුටින් සොම්නසින් දයාබරව හමු වෙමු හැම වෙමේ බොහොම ස්තුතියි මේ වගේ වීඩියෝ දිනපතා නරඹන්න අපේ channel එක subscribe කරන්න